Hi guys, welcome to Lucky Cat Cute and Kawaii page. ඔන්න ජර්නල් කරන ඔයාට නැත්තම් ස්ටේෂනරි අයිටම්ස් එකතු කරන ඔයාට මේක අලුත්ම අත්දැකීමක් වෙයි. අපි මේ අලුත්ම වැඩෙන් අරන් එනවා ජර්නල් අයිටම්ස්, කියුට් ජර්නල් අයිටම්ස්. මේකේ ලකි 7 බෝල්ස් හතක් තියෙනවා. ඒ වගේම කැටගරීස් හතරක් තියෙනවා. මම මේ ඔයාලට පෙන්නන්නේ පළවෙනි කැටගරි එක. ඒ කියන්නේ මේ එක බෝලයක් 100ක් විතරයි වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් කැමති බෝල්ස් ගානක් අපෙන් ගන්න. මං මේ වීඩියෝ එකෙන් පෙන්නන්නම් 100 බෝල්ස් වලට එන අයිටම්ස් මොනවද කියලා. පළවෙනි බෝල් එකෙන් ආවේ 2 round 36 pieces stickers දෙකක්. ඒ වගේම අපි බලමු දෙවෙනි බෝල් එකට මොනවද එන්නේ කියලා. දෙවෙනි බෝල් එකට ආවේ 2 cute handbook stickers දෙකක්. මං මේ ඔයාලට පෙන්නන ස්ටිකර්ස් වලින් කලර්ස් දෙකකින් නැත්නම් ඔයාලා කැමති කලර්ස් දෙකකින් ස්ටිකර්ස් දෙකක් මේකට ඇඩ් වෙනවා. තුන්වෙනි බෝල් එකෙන් එනවා නේල් ස්ටිකර් එකයි පෙට් ඩයරි ස්ටිකර් එකයි. මේ පෙන්නන නේල් ස්ටිකර්ස් වලින් එකකුයි ඒ වගේම මෙන්න මේ පෙන්නන පෙට් ඩයරි ස්ටිකර් එකකුයි මෙන්න මේ බෝල් එකට ඇඩ් වෙනවා. ඊළඟ බෝල් එකට ඇඩ් වෙනවා කලර් තීම් ස්ටිකර් එකක්. ඒ කියන්නේ මං ඔයාලගෙන් මුලින්ම අහනවා ඔයාලා කැමති පාට වර්ග දෙකක් කියන්න කියලා. ඒ කියන්නේ වැඩියම කැමති පාට මුලින්ම දාන්න. ඒ පාටට මෙන්න මේ ස්ටිකර් එකක් එනවා. වැඩියෙන්ම කැමති පාට නැත්තම් දෙවෙනියට කැමති පාටෙන් මං මේ ස්ටිකර් එක ඇඩ් කරනවා. ඒ වගේම පස්වෙනි බෝල් එක අපි බලමු. ඒ බෝල් එකේ ඇවිල්ලා තියෙනවා 2 kawaii transparent stickers. මං මෙන්න මේ පෙන්නන කවයි ස්ටිකර්ස් දෙකකින් එනවා. මේකේ කලර්ස් තුනකින් තියෙනවා. රතු පාට, නිල් පාට, රෝස පාට. ඒ තුනෙන් කැමති දෙකක් එනවා. හයවෙනි බෝල් එකේ ඇවිල්ලා තියෙනවා බොටනිකල් වෂි ටේප් එකක්. මං මේ පෙන්නන වෂි ටේප් එකෙන් එකක් ඔයාලට මෙන්න මේ බෝල් එකට එනවා. හරිම ලස්සන මේ වෂි ටේප්ස්. අන්තිම බෝල් එක අපි බලමු ඒකට මොකද්ද ඇඩ් වෙන්නේ කියලා. ඒකට ඇඩ් වෙනවා කාටූන් ඇනිමල් මෙමෝ පෑඩ් එකක්. මං ඔයාලට පෙන්නන්නම් මෙතන මෙමෝ පෑඩ්ස් වර්ග ගොඩක් තියෙනවා. බෙයා කෙනෙක් ඉන්නවා, ඩොග් කෙනෙක් ඉන්නවා, තව කවුද? ෂීප් කෙනෙක් ඉන්නවා, කැට් ඉන්නවා, රැබිට් ඉන්නවා, පෙන්ගුයින් ඉන්නවා. මේ වගේ හැම එකෙන්ම පීසිස් 10ක් එනවා මේ එක පැක් එකකට. ඉතින් මෙන්න මේ ටික 100 බෝල්ස් වලින් ඔයාලට ගන්න පුළුවන්..